අයිබෝවන් Learne YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ටෙක්නිකල් ඇනලිසිස් සරලව සිංහලෙන් කියන සීරීස් එකේ 8 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි එකතු වෙන්නේ. ඉතින් අපි ගොඩක් දේවල් කතා කරා ඉන්ට්‍රොඩක්ෂන් එකේ ඉඳන් ඊට පස්සේ ට්‍රේඩින් view ගැන කතා කරා ඊට පස්සේ කැන්ඩල් ස්ටික්ස් ගැන කතා කරා ට්‍රෙන්ඩින් මාකට්ස් ගැන මොනවද කතා කරා සපෝට් රෙසිස්ටන්ස් මොනවද කතා කරා ඉන්ඩිකේටර්ස් කතා කරා කැන්ඩල් ස්ටික්ස් පැටර්න්ස් ගැන කතා කරා. ඉතින් අද කතා කරන්නේ chart patterns ගැන. ඉතින් මේක යම්කිසි ආකාරයක වගේ ආසම ප්‍රසන් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් කැන්ඩල්ස්ටික්ස් පැටර්න්ස් වගේ තමයි chart patterns කියලා දේවලුත් තියෙනවා. ඉතින් chart pattern එකක වෙනස් තියෙන කැන්ඩල්ස්ටික් එකේ අපි කැන්ඩල්ස්ටික් 1යි 2යිනේ ගාව ගත්තේ. chart pattern එකේ සමහරට කැන්ඩල් 10ක් තියෙන්න පුළුවන්, කැන්ඩල් 50ක් තියෙන්න පුළුවන්, 60ක් තියෙන්න පුළුවන්, 70ක් තියෙන්න පුළුවන්. ඉතින් අපි ඒ chart එකේ pattern එකක් අරගෙන තමයි අපි entry points ගන්නෙ. එහෙම නැත්නම් රිවර්සල් එකක් ස්පොට් කරගන්නේ. එහෙම නැත්නම් මාකට් සෙන්ටිමන්ට්. ඒ කියන්නේ ඉන්වෙස්ටර්ස්ලා මේ අපි බලන කොයින් එක ටෝකන් එක දිහා කොහොමද ඉමෝෂනල් විදිහට බලන්නේ කියන දේවල් අපිට හොයාගන්න පුළුවන් බයි ප්‍රෙෂර්ද සෙල් ප්‍රෙෂර්ද කොහොමද කියලා. ඉතින් කැන්ඩල්ස්ටික්ස් පැටර්න්ස් වගේ තමයි chart patterns උත් 100 ගණනක් තියෙනවා. ඉතින් බේසික් බිග්ිනර් කෙනෙක් විදිහට මමත් පාවිච්චි කරන්නේ chart patterns දෙකයි. මොකද ඒ දෙක දැනගත්තොත් ලොකු ගේමක් ඔයගොල්ලන්ට ගහන්න පුළුවන්. ඉතින් ඒ දෙකත් කියන්නේ ට්‍රේඩ් එකක් සාර්ථක වෙන්න පුළුවන් හොඳම පැටර්න්ස් දෙකක්. හරියටම හොයාගෙන ප්ලොට් කරගත්තොත්. ඉතින් ඒ තමයි ඩබල් බොටම්ස්, ඩබල් টොප්ස්. ඉතින් ඔය දෙක හොඳටම ඇති බේසික් එකට. ඉතින් මම කව charts patterns උත් තියෙනවා කියලා 100ක් විතර. ඔයගොල්ලෝ තව රිසර්ච් කරලා හොයාගන්න අපි තව වීඩියෝ එකක් කරමු. එහෙම වුණොත් තමන්ට හරියන පැටර්න් එකක් මොකද? ඉතින් මේකට පැටර්න් එක විතරක් බලලා ට්‍රේඩ් කරන්න පුළුවන්. පැටර්න් එක සහ ඒ දවසේ දින ට්‍රෙන්ඩ්ස් බලලා ට්‍රේඩ් කරන්න පුළුවන්. ඉතින් ඒක මම අන්තිම වීඩියෝ එකේ කතා කරන්න. ඉතින් කලින් වීඩියෝස් බලලා නැත්නම් බලන්න. මොකද විශේෂයෙන් කැන්ඩල්ස්ටික්ස් පැටර්න්ස් වලට එද්දී මම හිතන්නේ ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති අපි කලින් කතා කරපු පාඩම් ඔක්කොම එකට එකතු වුණේ කොහොමද කියලා කැන්ඩල්ස්ටික්ස් පැටර්න්ස් කියන 7 වෙනි ලෙසන් එකට. ඉතින් chart pattern එකටත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සමහර පාඩම් වලින් අපි එක එක දේවල් කොහොමද ගන්න කියලා. ඉතින් chart pattern එකේ තමර වාසිය තියෙන අපිට වෙන මොකුත් නැතුව chart pattern එක විතරක් බලලා ගන්නත් පුළුවන්. මම බෑ කියන්නේ. ඒ හන්දා වැඩිදුර කතා නොකර මේ වීඩියෝ එකට chart pattern එකකට යන්න කලින් ඇඳලා පෙන්නනවද chart එකෙන් පෙන්නනවද? chart එකෙන් මම පෙන්නන්නම්. සාමාන්‍යයෙන් මම ඉතින් Ethereum USD chart එකක ඩබල් බොටම් එකක් පෙන්වන්න යම්කිසි සිනාරියෝ එකක් අරන් තිනවා. ඉතින් මම මේකේ වැඩිදුර හිතන්නේ නැතුව මේකේ අත්යක් ඇඳලා පෙන්නන්නම්. මේ විදිහට එක බොටම් එකක් හැදුවා. ආපහු ගියා රෙසිස්ටන්ස් ටෙස්ට් කරා ආයි මේ සපෝට් ලයින් එක ටෙස්ට් කරා. ඊට පස්සේ මේ විදිහට ආපහු උඩට ගියා. පුල් බෑක් එකක් ආවා. ආපහු මාකට් එක උඩට ගියා. ඉතින් මේක ඩබල් බොටම් එකක් විදිහට ගන්න පුළුවන්. ඉතින් මේකේ සම්කිසි තැන් වගේක් තියෙනවා අපි කතා කරමු. මේක ඩබල් බොටම් වෙන්නේ මේ තමයි තියෙන පළවෙනි බොටම් එක. මේ තමයි තියෙන දෙවෙනි බොටම් එක. හරිද? ඊට පස්සේ ඔයගොල්ලෝ දකින්න ඇති මෙතන ආපහු රෙසිස්ටන්ස් ලෙවල් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒකත් මම ටිකක් පැහැදිලිව ඇඳ ගන්නම්කෝ මේ විදිහට. එහෙම ඇඳගත්තාම බලන්න පුළුවන් මේක තමයි ඒ රෙසිස්ටන්ස් ලෙවල් එක. මම පොඩ්ඩක් කහ පාට පේනවද ඔයගොල්ලන්ට? තැඹිලි පාටින් වගේ දාලා මේක පොඩ්ඩක් මහත කරගන්නම්. ඉතින් මේකට අපිට නමක් කියන්න පුළුවන්. මේ ලයින් එකට නෙක් ලයින් කියලා ගොඩක් කට්ටිය කියනවා. ඉතින් මම මේක නෙක් කියලා මෙතන දාගන්නම් ලේසියට. මේක පර්ෆෙක්ට් ඩබල් බොටම් එකක් වෙන්න එකක් තමයි මේ පළවෙනි බොටම් එක හදලා උඩට ගිහිල්ලා ආයෙ දෙවෙනි බොටම් එක හැදුවට පස්සේ තුන්වෙනිට යන ඉම්පල්ස් මූව් එක මේ නෙක් ලයින් එක කඩාගෙන උඩින් ගිහිල්ලා තමයි ක්ලෝස් වෙන්න ඕන. බ්‍රේක් කරගෙන ගිහිල්ලා තමයි ක්ලෝස් වෙන්න ඕන. ඉතින් ඒක එක පොයින්ට් එකක්. ඊට පස්සේ ආපහු මේක පුල් බෑක් එකක් එනවා. මේ නෙක් ලයින් එක එතකොට මෙතන සපෝට් එකක් විදිහට වැඩ කරනවා. ඉතින් කලින් කිව්වා වගේ දැන් මේ වගේ ස්ට්‍රක්චර්ස් ඕන තරම් ඔයාලට හොයාගන්න පුළුවන් chart එක. ඒ වුණාට මම කියලා දෙන්නම්. මම ඩබල් බොටම් එකක් විදිහට මොකද්ද හරියටම ගන්න කියලා. ඉතින් ඒකට එන්න කලින්
මේකේ තව මොන හරි ඔයගොල්ලන්ට කතා කරන්න ඕනද කියලා මම මේ බලන්නේ. ඉතින් මං හිතනවා ප්‍රශ්න තේරුණා කියලා. බොටම්ස් දෙකක් තියෙනවා, W shape එකක් තියෙනවා, ඩබල් බොටම් එක හැදලා තියෙනවා. ඊට පස්සේ ඩබල් බොටම් එක ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න පුළුවන් අවස්ථා දෙකක් තියෙනවා. දැන් සාමාන්‍යයෙන් දැන් එතන ඔයාට එකපාරට දැන් පේනවා මේක ඩබල් බොටම් එකක් කියලා. මොකද මේ chart එක හැදිලා ඉවරයිනේ. දැන් ඇත්තටම මුලින් ඔයාට හැදෙද්දි ඔයාට සමානට මේ V එක විතරයි පේන්න ගන්න. එතකොට ඔයා කොහොමද හොයාගන්නේ කියලා මං කියන්නම්. ඊට කලින් මේක කියන්න ඕන මේකේ ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න පුළුවන් තැන් දෙකක් තියෙනවා ෂුවර්. ඒ කියන්නේ හොඳට ට්‍රේඩ් එක සාර්ථක කරගන්න පුළුවන්. මේ W එක හැදිලා මේ නෙක් ලයින් එක බ්‍රේක් වෙන තැන කැන්ඩල් එකෙන් පස්සේ ඔයාට මෙතනින් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න පුළුවන් නෙක් ලයින් එකෙන්. නැත්තම් මම වඩා රෙකමන්ඩ් කරන හොඳම තැන තමයි මේක ආපහු සපෝට් ලයින් එක රීටෙස්ට් කරන තැනින් මෙන්න මෙතනින් එන්ටර් වෙන එක තමයි මම ගොඩාක්ම ට්‍රේඩ් එකකට රෙකමන්ඩ් කරන්නේ. මෙතනින් E එකක් කියලා දාගත්තේ මං. ඒ නිසා ඉතින් මෙතනින් එන්ටර් වෙන එක තමයි මම ගොඩක්ම ටාගට් කරන්නේ. මොකද මම එතකොට ඩබල් බොටම් ස්ට්‍රක්චර් එක හරියටම කන්ෆර්ම් කරගෙන තියෙනවා මේ විදිහට ආවොත් ඒකත් මම කතා කරා. හරි. මම පස්සේ දැන් මේ ටික ඔක්කොම මොකා ගන්නම් කෝකටත් ලේසි වෙන්න. මං කලින් කිව්වා මතක නේද මේක ඩබල් බොටම් එකක් කියලා මම හදාගන්න නිගමනයක් එනවා කියලා. මං මේක ලේසි විදිහට මේ chart එක එතනින් අපි කඩාගමුකෝ සාමාන්‍යයෙන් පේන විදිහට. මේ chart එකේ බෑනේ. මේක ප්‍රෝ කවුන්ට් එකක් නෙමෙයි හන්දා මට මෙතනින් බ්‍රේක් කරන්න බෑ. ඉතින් පළවෙනිට ඔයාලට මේක හැල විතරනේ පේන්නේ. මම රෙක්ටැන්ගල් එකක් දාගන්නවා. දැන් මේක සපෝට් එකනේ. මෙතනින් මෙහෙම රෙක්ටැන්ගල් එකක් හදාගන්නවා. මේ විදියට. ඒ කියන්නේ දැන් පළවෙනි V එක හැදුනහම මේ බොඩි එකේ තියෙන ලෝවස්ට් පොයින්ට් එක සහ ඒ වික් එකෙන් කවර් කරපු දුරට මම රෙක්ටැන්ගල් එකක් මේ විදිහට ඇඳ ගන්නවා. එතකොට මේ දෙවෙනි පාර්ට් එක හැදිලා නැහැ. දැන් ඔහොම ගිහිල්ලා මෙතන රෙසිස්ටන්ස් එක සෙට් වෙලා ආපහු මෙතන පල්ලෙහා දෙද්දි මම බලන්නේ මේ කැන්ඩල් එක ආපහු මේක ඇදලාම පෙන්නමුකෝ. මේ කැන්ඩල් එක මේක ඇතුලේ ක්ලෝස් වෙලා තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. එතකොට මේ වික් එක මේකේ තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ මේක මට ගන්න පුළුවන් හරි. මේක මට ඩබල් බොටම් එකකට යනවා කියලා කන්ෆර්මේෂන් එකක් ගන්න පුළුවන්. මම මේක හැගහගෙන ඉන්න ඕනේ කියලා මම බලාගන්නේ මෙහෙම. හැබැයි බැරි වෙලාවත් මේ විදිහට නොවි. හරිද? මේ විදිහට නොවි මේ කැන්ඩල් එක මෙතන උඩින් ක්ලෝස් වෙලා මෙතන වීක් එකෙන් ආවත් ඒත් මට වැලිඩ්. හරිද? හැබැයි මේ ක්ලෝස් වෙලා මෙතන වීක් එක එන්නේ නැතුව කැන්ඩල් එක මෙතනින් ක්ලෝස් වෙලා වීක් එක මෙතනට හරි භාගයට හරි වීක් එකක් නැතුව කැන්ඩල් එක විතරක් මේ බොක්ස් එකෙන් උඩ තිබ්බොත් ඒක ඩබල් බොටම් එකක් කියලා මම එන්ටර් වෙන්නේ නැහැ. තව සිනාරියෝ එකක් තමයි මේ කැන්ඩල් එක ක්ලෝස් වෙද්දි මේ බොක්ස් එක පන්නලා ක්ලෝස් වුණොත් මම ඒක ගණන් ගන්නෙත් නැහැ. හැබැයි මේ බොක්ස් එක මේ කැන්ඩල් එක ක්ලෝස් වෙලා මේ වීක් එක මෙහෙම පල්ලෙහාට ගියාට ප්‍රශ්නයක් නැහැ. සෝරි ඒක කෙලින් අදින්න ඕන. මේ වීක් එක මෙහෙම කෙලින් පල්ලෙහාට ගියාට අවුලක් නැහැ. මේ බොක්ස් එක ඇතුලේ තමයි කැන්ඩල් එක ක්ලෝස් වෙලා තියෙන්න ඕන. එහෙම නැතුව මේ උඩින් ක්ලෝස් වෙලා වීක් එක මෙහෙම ආවත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ උඩින් ක්ලෝස් වෙලා වීක් එක මේක ක්‍රොස් කරන්න නැතුව මෙහෙම ලාවට පල්ලෙහාට ඇවිල්ලා තිබ්බට වැඩක් නැහැ. මේ බොක්ස් එක ඇතුලේ තියෙන්න ඕන සහ වීක් එක බොක්ස් එක එළියෙන් පන්නලා තිබ්බට ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔය ටික තමයි මම සාමාන්‍යයෙන් බලන්නේ ඩබල් බොටම් එකකට මේක යනවද නැද්ද කියලා ප්‍රධාන වශයෙන්. ඉතින් ඕගොල්ලන්ට මේ වගේ රූල්ස් ටිකක් හදාගන්න පුළුවන්. ඉතින් මම ආපහු මේක ලේසි කරන්න. මෙතන මේ විදිහට මේ බොක්ස් එක ඇඳ ගන්නවා. ඉතින් මේක බැලුවාම ඔයාලට බලන්න පුළුවන් බොක්ස් එකේ ලෝවර් බොඩි එකේ ඉඳන් වික් එක ඇඳහම මේකේ සෙකන්ඩ් V එකේදී බොක්ස් එක ඇතුලේ තමයි හැන්ඩල් එක ක්ලෝස් වෙලා තියෙන්නේ සහ වික් එක ඇතුලේම තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේක මට ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ නෙක් ලයින් එක සාමාන්‍යයෙන් මම මේ විදිහට ඇඳ ගන්නවා. මම සාමාන්‍යයෙන් වික් එහෙම ගණන් ගන්නෑ නෙක් ලයින් අදිද්දී මේ විදිහට ඇඳ ගන්නවා.
හරි. ඊට පස්සේ දැන් මං කියවනේ ඊට පස්සේ මේ දෙවෙනි V එක හැදෙනවා. දෙවෙනි V එක හැදුණාට පස්සේ අපි අනිවාර්යෙන් බලනවා මේ නෙක්ලයින් එක බ්‍රේක් කරනවාද කියලා. ඒ කියන්නේ මෙන්න මෙතන. නෙක්ලයින් එක බ්‍රේක් කරා නම් හරි. වැඩේ ගොඩ. ඉතින් මෙතනින් ඕනනම් එන්ටර් වෙන්න පුළුවන්. කොළ පාට කැනල් එකක් ආවට පස්සේ මෙතනින් ඔයාලට එන්ටර් වෙන්න පුළුවන් අප් එකක් කියලා. හැබැයි මෙතන පොඩි රිස්ක් එකක් තියෙනවා. මොකද ආපහු මේක රීටෙස්ට් කරනවා කියලා දන්නවනේ. එතකොට ඔයාලට ටාගට් එකට යන්න පුළුවන් chance එකක්. ඒකට මම වැඩිපුර බලන්නේ මෙන්න මෙතනින් එන්ටර් වෙන්න. හරිද? මේකට හේතුව තමයි එතකොට ස්ටොප් ලොස් එක සහ මට ගන්න පුළුවන් ටාගට්ස් වලට යන්න පුළුවන් chance එක ගොඩක් වැඩි. අතනින් එන්ටර් වෙනවට වඩා රිස්ක් එකක් ටිකක් අඩුයි. ඊට පස්සේ මම එනවා මේක මෙතනින් පල්ලෙහාට ඇවිල්ලා ග්‍රීන් කලර් කැනල් එකක් හැදෙනකන් ඉඳලා තමයි මෙතනින් මම සාමාන්‍යයෙන් එතන මම දන්නවා එතකොට සෙල් බයි ප්‍රෙෂර් එකක් මෙතන හොඳටම තියෙනවා කියලා. බයි ප්‍රෙෂර් එකෙන් මෙතනින් ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා. ඉතින් හරි ලේසි. කලින් ඉන්ඩිකේටර්ස් පාඩම කරා මම කිව්වා දැන් මේ පාඩම් ඔක්කොම එකතු වෙනවා විදිහට ඔයාලට ATR එක බලලා මෙතනින් ATR එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ ලෝන් පොසිෂන් එකකට ලේසියෙන්ම යන්න තමයි තියෙන්නේ. මේ විදිහට දාලා ඊට පස්සේ ATR එක මේ හරිය තියෙන්නේ 45යි ගාණක්. මෙතනින් ටක් ගාලා මම දාගන්නවා ස්ටොප් ලොස් එක 45ක්. මත වික් එකක් මොකුත් නැහැ. මට මතක විදිහට මේ විදිහට 45ක් දාගත්තා. සාමාන්‍යයෙන් ටාගට්ස් වලට යද්දී 45 ඒ කියන්නේ ATR එක වගේ දෙගුණයක් ගන්න පුළුවන් ටාගට්ස් ඔයා වෙනම හදා ගන්නවා නම් ඉතින් 45 කියන්නේ සාමාන්‍යයෙන් 90ක් තමයි ටාගට් එක දා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන 89 92කට දාගෙන තියෙනවා. දැන් ඔයගොල්ලෝ බලන්න පුළුවන් ස්ටොප් ලොස් එක දාලා ටාගට් එක දැම්මම නම් අනිවාර්යෙන් මේ වීක් එකෙන් ඔයාගේ ටාගට් එක කව වෙලා ඒ ට්‍රේඩ් එක ක්ලෝස් වෙලා ප්‍රොෆිට් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි chart patterns එක අපි ට්‍රේඩ්ස් වලට එන්ට වෙන්නේ. ඉතින් මම හිතනවා මේකේ ගැටලුවක් නැහැ කියලා. ගැටලුවක් තියෙනවා නම් අපහු මුලින් ඉඳන් බලන්න මේක රීප්ලේ කරලා. අපි ඊට පස්සේ යන් ඩබල් බොටම් එකකට. ඉතින් මේකට සොලන් USD chart එක මම අරන් තිනවා. අපි මේකටත් ගමු මේ විදිහටම පාත් එකක් ඇඳගමු. ආවා නෙක්ලයින් එක බ්‍රේක් කරා, රීටෙස්ට් කරා, මාකට් එක පල්ලෙහාට ගියා. එතකොට ඩබල් බොටම් මේ ඩබල් ටොප් එකේ අපි කතා කරන පැහැදිලි වෙනස තමයි මේ ටොප් දෙක තියෙන්නේ උඩ. මේ විදිහට 1යි 2යි. ඒ වගේම නෙක්ලයින් එක තියෙනවා මෙතන. ඊට පස්සේ එන මූව් එකෙන් නෙක්ලයින් එක කඩාගෙන යන්න ඕනේ. ඉතින් දැන් නෙක්ලයින් එක කඩලානේ තියෙන්නේ. නෙක්ලයින් එක කඩාගෙන ගිහිල්ලා ලෝ එකක් හදලා තියෙනවා. ඊට පස්සේ ආපහු නෙක්ලයින් එකටම මේක පුල් බෑක් එකක් ඇවිල්ලා තියෙනවා. මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් හරි ලේසි. කලින් විදිහටම අපි එතනින් රෙක්ටැන්ගල් එකක් දාගත්තා. මේ ඒ පළවෙනි V එකේ තියෙන එක ඉඳන් බොඩි එකේ අන්තිම තැන ඉඳන් වික් එක තියෙන තැන වෙනකන් මේ වගේ රෙක්ටැන්ගල් එකක් හදාගත්තා. මේ විදිහට දාගත්තා. ඊට පස්සේ දෙවෙනි V එක හැදෙද්දී ඕකන බලා ගන්න පුළුවන්. මේ කැන්ඩල් එක ක්ලෝස් වෙලා තියෙන රෙක්ටැන්ගල් එක ඇතුලේ වික් එකක් තියෙන රෙක්ටැන්ගල් එක ඇතුලේ. ඒ කියන්නේ මම මේක වැලිඩ් ඩබල් බොටම් එකක් විදිහට දාගෙනවා. ඊට පස්සේ මම බලන්නේ මේ නෙක් ලයින් එක කඩන් යනවාද කියලා. නෙක් ලයින් එක කඩන් යනවා. නෙක් ලයින් එක කඩන් ගියට පස්සේ ආපහු නෙක් ලයින් එකට මේක රීටෙස්ට් කරනවාද කියලා බලනවා. නෙක් රීටෙස්ට් කළා පළවෙනි රතු කැන්ඩල් එක හැදෙනකන් ඉන්නවා. අනිවාර්යෙන් පළවෙනි රතු කැන්ඩල් එක හැදෙනකන් ඉන්නවා. ඒක මතක තියාගන්න. මොකද මේකේ රතු කැන්ඩල් එක හැදිලා තමයි මම කන්ෆර්මේෂන් එක ගන්න මේකේ සෙලින් ප්‍රෙෂර් එක හරියටම කන්ෆර්ම් නේද කියලා. ඊට පස්සේ තමයි මේක ෂෝට් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ. ඉතින් ආපහු ATR එක ගත්තා. මෙතනින් දැම්මා. ආවේ නැද්ද? ඇවරේජ් රු රේන්ජ් එක දැම්මා. එතකොට මෙතන ATR එක මේ වෙලාවේ තියෙන්නේ 1.70ක් වගේ. ඊට පස්සේ මෙතන ඉතින් ඇඳලා කරන්න පෙන්වන්න යන්නේ නැහැ. මොකද පළවෙනි එකේ ඇඳලා පෙන්නපු හන්දා ස්ටොප් ලොස් එක දාගත්තා. මේ හරියෙන් විතර. ඊට පස්සේ ATR එක වගේ ඩබල් ටාගට් එකක් දාගන්න පුළුවන්. මේ හරියෙන් විතර.
හරියටම මේ කැන්ඩල් එක හැදෙනකන් ඉඳලා මෙතනින් මාකට් එකට එන්ටර් වෙනවා සෙල් ඕඩර් එකක් දාලා. ඉතින් ওই විදිහට තමයි ඩබල් টොප්ස් අපි මේකේ ට්‍රේඩ් කරන්නේ. ඉතින් මම හිතනවා ඕගොල්ලොන්ට මේක තේරෙන්නේ නැති කියලා. ඉතින් ඩබල් බොටම් එක අපි හොඳටම එක්සාම්පල් එකක් ඩබල් টොප් එක අපි ගෙස් කරලා අනිවාර්යෙන් මේ වගේ ට්‍රේඩ්ස් වලට යද්දි ස්ටොප් ලොස් එක දාන්න මතක තියාගන්න. අනිත් එක තමයි දැන් පොඩි ටයිම් ෆ්‍රේම් වල කරද්දී සමහර ලොකු ටයිම් ෆ්‍රේම් වල කරද්දී ඕනේ පොඩි ටයිම් ෆ්‍රේම් වල කරද්දී ඩබල් බොටම් එක යනවා නම් ඕගොල්ලෝ ඩේලි chart එකක් දාගෙන බලන්න ඒ වෙලාවේ ට්‍රෙන්ඩ් එක. සාමාන්‍යයෙන් ඒ වෙලාවේ ඩේලි chart ඩබල් টොප් එකක් තියෙනවා නම් ඩේලි chart ට්‍රෙන්ඩ් එක අප් ට්‍රෙන්ඩ් නම් වගේ ට්‍රේඩ් එකේ තියෙන සාධකත්වය ගොඩක් වැඩි. මොකද ඒ කියන්නේ ඔයා දන්නවා අප් ට්‍රෙන්ඩ් එකක ඉන්නේ ඩබල් බොටම් එකක් තියෙනවා. ඩබල් බොටම් එකෙත් අපි අප් ට්‍රෙන්ඩ් එකක් තමයි බලන්නේ. ඒ කියන්නේ උඩට යන්න ඕන. ඉතින් ඒක අපිට කන්ෆර්මේෂන් එකක් විතර ගන්න පුළුවන්. ඩබල් টොප් එකක් හැදලා දෙනවා නම් ඩේලි chart එක බලන්න ඒ වෙලාවේ දැන් මේක 4 hour chart එකක්නේ. 4 hour chart එකක් නම් එහෙම බැලුවා අපි ඩේලි chart එක ඩේලි chart එකේ බැලුවා ඒ වෙලාවේ ඩේලි chart එකේ ට්‍රෙන්ඩ් එක මොකක්ද කියලා. ට්‍රෙන්ඩ් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් නම් ඩබල් টොප් එකක් නම් ඒ කියන්නේ කන්ෆර්මේෂන් එක ඔයගේ තියෙන කන්ෆර්මේෂන් එක තවත් තහවුරු වෙනවා. මෙතන ඩබල් මේ টොප් එකත් එක්ක මාකට් එක පල්ලෙහාට යන්න පුළුවන් කියලා. ඉතින් මේ විදිහට තමයි අපි chart patterns පාවිච්චි කරගෙන ට්‍රේඩ්ස් වලට එන්ටර් වෙන්නේ. ඉතින් මම හිතනවා මේ පාඩම ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. ප්‍රශ්න මොනවද තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අපි ඊට පස්සේ මේ සීරීස් එකේ තියෙන අන්තිම ලෙසන් එකෙන් හමු වෙමු. ඒකේ අපි බ්‍රේක්අවුට් පැටර්න්ස් ගැන තමයි කතා කරන්නේ. ඉතින් සියලු දෙනාට සුබ දවසක්.